වෙන කෑමක් මං හිතන්නේ හදනවා පළවෙනි වීඩියෝ එකෙන් පස්සේ. චෙෆ් ඉන්නවා අත පිහේ පිටිපස්සෙන්. චෙෆ් කණ්ඩ බා. කොහමද? දෙති නෑ ටී-ෂර්ට්. චෙෆ් ඉන්නවා සෙට් එකෙම ඉන්නවා. දැන් අපි බලමු අද මොකද්ද වෙන්නේ කියලා. බලන් ඉමු.
හරි දැන් අපි වැඩේ ඉවරයි අද. අදත් සාර්ථක විදියට හැදුවා මේ මොනවාද මේක උළුදු වඩේ. තාම පොඩ්ඩක් ප්‍රොසෙස් එක යනවා අපේ උදුනේ මල්ලි තාම තව අන්තිම වඩේ 4 5 වදිනවා. අවුලන්නේ දැන් අපි රස බලන්න යන්නේ. බලමු කාලා කොහොමද කියලා. මේ ඉන්නේ චෙෆ්. මෙයා තමයි හැදුවේ. එයා චෙෆ් අර චෙෆ්. ඔක්කොම චෙෆ්ලා. එතකොට අර අයියා කවුද? එයා උදුනේ මල්ලි. හරි අපි ආනෝ හිල ඇතුළට. දාගෙන කෑමක් නෙවෙයි. මේ කපලක් තියෙනනේ. දන්නේ නැහැ වීඩියෝ වෙනවා. කට්ටිය කොහොමද රස බලන්නේ? සාන්ද්‍රානන්ස් අර බැලු. හරිකම් තව දෙකයි දිනනකොට බලන්න. සුපිරි මේ පොඩ පොඩ ඈ. මේ වීඩියෝ වල මේ පාර අද රුණස් ගාවා. රන් තමයි කෑව කෑල්ලන්නේ. රුණු මිසම. පළල කෑල්ලක් කෑවා. ඈ? බලා ගන්න වාද වඩේ ගන්න. උට හට්ටියක්ම දීලා. බෙදපප්පා මොකෝ වඩේ? සුපිරි. thank you. අපි එහෙනම් තව වීඩියෝ එකකින් හම්බෙමු. බලන්න කැමති නම් subscribe කරන්න. thank you. Mm-hmm.